අපි අද ෆැට් රිඩක්ෂන් ට්‍රීට්මන්ට් එක හරියටම කාටද ගැලපෙන්නේ කියලා කතා කරමු. ඇත්තටම ෆැට් රිඩක්ෂන් ට්‍රීට්මන්ට් එක හැමෝටම සූටබල් වෙන්නේ නෑ. මේ ට්‍රීට්මන්ට් එක වඩාත්ම ගැලපෙන්නේ වේට් කන්ට්‍රෝල් එකක් තියෙන නමුත් ස්ටබර්න් ෆැට් ඒරියාස් තියෙන අයට. ඒ කියන්නේ ටමි ෆැට්, බ්‍රා ෆැට්, ඩබල් චින්, ඒ වගේම ලව් හැන්ඩල්ස් වගේ තියෙන අයට. මේක weight loss treatment එකක් නෙමෙයි. මේක body shaping and contouring treatment එකක්. මේ ට්‍රීට්මන්ට් එක BMI වැඩි අය, ප්‍රෙග්නන්ට් අය, බ්‍රෙස්ට් ෆීඩ් කරන අය, හෙල්ත් ඉෂුස් තියෙන අය, ඒ වගේම වන් සෙෂන් මිරකල් එකක් බලාපොරොත්තු වන අයටත් සුදුසු වෙන්නේ නෑ. අපි හැම වෙලේම ප්‍රොපර් කන්සල්ටේෂන් එකක් කරලා තමයි මේ ට්‍රීට්මන්ට් එක පටන් ගන්න ඕනේ. ඔයාටත් ඔයා ෆැට් රිඩක්ෂන් ට්‍රීට්මන්ට් එකට සුදුසු කෙනෙක්ද කියලා දැනගන්න ඔයාගේ වෛද්‍යවරයා හම්බ වෙලා ඒ ගැන කතා කරන්න පුළුවන්.